Excuse me, excuse me. ඒ මට ඔයාව දැකලා පුරුදුයි. මං අයිෂෝ ස්පීඩ්. අයිෂෝ ස්පීඩ් ලංකාවේ? ඔව්, ශ්‍රී ලංකන් ස්පීඩ්. අඩෝ, අයිෂෝ ස්පීඩ් හම්බෙලා තිනවා පිළියන්දලින් ගැම්මක් තමයි. ඉතින් මේ මොකද මෙතනට එලා කරන්නේ? මේ ෆෑන්ස්ලා එනකම් බලන් ඉන්නවා. ෆෑන්ස්ලා එනකම්. ආ, ලංකාවට අයිෂෝ ස්පීඩ් බහැලා ඉන්නේ ඒ කියන්නේ. ඒ වුණාට මට නම් ෂුවර් නෑ මේ අයිෂෝ ස්පීඩ්ද කියලා. ආ, පොඩ්ඩක් තියෙනවා සීන් එක, පොඩි සීන් එකක් තියෙනවා. අයිෂෝ ස්පීඩ් මේ ආසම ඇනිමි ෆිල්ම් එක මොකද්ද? One Piece. ආ, One Piece. ඒ කියන්නේ අයිෂෝ ස්පීඩ් වගේ සීන් එකක් තියෙනවා. ඕකේ. ෆේවරිට් ෆුට්බෝල් ප්ලේයර් කවුද? සූ ගෝට් රොනාල්ඩෝ. කටින් කිව්වට හරියන්නේ නෑ මට නම් විශ්වාස නෑ. ඒ රොනාල්ඩෝ ඉතින් මේ අයිෂෝ ස්පීඩ් මේ පැත්තෙන් සෙට් වෙලා තියෙනවා ගැම්මට. ඉතින් සුපිරි මං හිතන්නේ අයිෂෝ මේ ස්පීඩ් තමයි අනේ පිළියන්දලින් හම්බෙලා තියෙන්නේ. මට මාර සතුටුයි. අයිෂෝ ස්පීඩ් දන්නවද බීට් බොක්සිං ගැන? අහලා තියෙනවා. අහලා තියෙනවා. ඔව්. එහෙනම් බීට් බොක්සිං දන්න කොල්ලෙක් ඉතින් අයිෂෝ ස්පීඩ් කියන්නේ. එහෙනම් මං බීට් එකක් දාලා පෙන්නන්නද ඔයාට? ආ, දාලා පෙන්නන්න. අවුලක් නෑනේ? අවුලක් නෑ. සුපිරිද? Nice nice. Los Angeles වල ඉද්දි කොහොමද මේ ආ බීට් බොක්ස් අහලා තියෙනවද? එහෙම ලොකුවට අහලා නෑ. ලොකුවට අහලා නෑ. එහෙනම් ලංකාවේ තමයි හොඳ බීට් බොක්ස් ගැන දන්නේ අයිෂෝ ස්පීඩ්. ඔව් අනේ.